හැමෝටම සුබ දවසක්. ඉතින් අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Android lesson series series එකේ 14 වෙනි lesson එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද අපි list view එකක් use කරන්න කියලා. ඉතින් list view එකක් කිව්වහම ඔයගොල්ලෝ දැකලා ඇති ඔයගොල්ලන්ගේ සාමාන්‍ය ඉදිරියදා apps වල උඩ පහළ යන ඒ කියන්නේ අපි කියන scroll view එක කියලා. scroll view එකට සමානව view එකක් තමයි මේ list view එකක් කියන්නේ. එතකොට list view එක වගේම scroll view එකේ වෙනස්කම් ටිකක් තියෙනවා. මම ඒක ඉස්සරහට කතා කරන්න. ඒ වගේම list view එකයි recycle view එක අතර පොඩි සමානාත්මකමකුත් තියෙනවා. list view එකයි scroll view එක අතර වෙනස තමයි scroll view එකට අපි custom data විතරයි කියන්නේ අපි හදාගත්ත data විතරයි include කරන්නේ. ඒ කියන්නේ හිතන්නකෝ ඔයාට app එක ඇතුළේ මොන හරි දෙයක් define කරන්න ඕන නම් මොකක් හරි UI එකක් define කරන්න ඕනේ නම් move කරන්න පුළුවන් වෙන්න අපි ඒක දාන්නේ scroll view එකක් ඇතුළේ. හැබැයි ඔයා පිටින් මොන හරි database එකෙන් මොන හරි data ටිකක් ඔයාගේ app එකට load කරනවා නම් අපි ඒක දාන්නේ list view එකට. එහෙම නැත්නම් recycle view එකට. ඉතින් ඔන්න ඔය කාරණේ තමයි මට list view එකකින් කරන්න තියෙනවා කියලා කියන්න තියෙන ඔයගලන්ට. දැන් අපි කතා කරමු කොහොමද list view එකට data එකක් add වෙන්නේ කියලා. list view එකට data එකක් add වෙන ක්‍රම කිහිපයක් තියෙනවා. ඒකෙන් ක්‍රම දෙකක් ගත්තොත් එකක් තමයි database එකක් මාර්ගයෙන් adapt වෙලා එන්න පුළුවන්. එහෙම නැත්නම් array එකක් මාර්ගයෙන් adapt වෙලා එන්න පුළුවන්. ඒතර මේ දෙකේදීම වැදගත් දෙයක් තමයි adapt වෙනවා. මොකද්ද මේ adapt වෙනවා කියන්නේ? ඒතර list view එකක් අනිවාර්යෙන් තියෙනවා නම් list view එකට හෝ recycle view එකට අනිවාර්යෙන් adapt එකක් තියෙනවා. හිතන්නකො database එකකින් මොනවා හරි data ටිකක් තියෙනවා පිළිවෙලට පහළට. ඉතින් මේ data ටික ඔයාගේ phone එකට ගන්න ඕනේ පහළට. කියන්නේ phone එකේ පෙන්නන්න ඔයාගේ post එකක් දැම්මොත් ඔයා post එක යන්නේ මුලින්ම ඔයාගේ database එකට. ඊට පස්සේ තමයි ඔයාගේ යාළුවන්ට පෙන්නන්නේ යන්නේ. එතකොට හිතන්න ඔයා දාන post 10ක් දැම්මා කියලා. ඒ 10ම ඔයාගේ යාළුවන්ට පෙන්නන්න ඕනේ. එතකොට database එකේ ඔය 10 පිළිවෙලට පහළට තියෙනවා. එතකොට ඔයාගේ phone එකට ඔය post ටික එන්නේ. දැන් යාළුවන්ගේ phone වලට ඔය post ටික යන්නේ ඔයා දාපු විදියට පහළට පෙන්න යනවා. ඉතින් ඔන්න ඔය database එකේ තියෙන විදියටම ආයි අපි පහළට වැඩි ගන්න අපි පාවිච්චි කරනවා මෙන්න මේ list view එක. එහෙමත් නැත්නම් adapt recycle view එක. ඊට මේ list view එක connect වෙන්නේ මෙන්න adapter කියන එක හරහා. ඉතින් ඒකට අපිට මේ list view එක හදා ගන්න අනිවාර්යෙන් adapter එකක් ඕන කරනවා. මම ඉස්සරහට කියන කොහොමද database එකකින් load කරන්න කියලා data list view එකට. එතකන් අපි කතා කරමු කොහොමද array list එකකින් නැත්නම් array එකකින් කොහොමද මේ data load කරන්න කියලා. මුලින්ම අපි list view widget එක දාගන්න ඕනේ. ඔයාලට list view widget එක මෙතනින් ගන්නත් පුළුවන් search කරලා list view කියලා ගහුවාම මෙන්න මේ widget එක තමයි අපේ list view widget එක. එහෙම නැත්නම් මුලින්ම ඔයාලා ස්ලිට් කරගෙන ස්ලිට් එකේ ඔයගොල්ලෝ හදා ගන්න ඕනේ මෙතන අපේ reality layout එකක් දාගන්න. reality layout එකක් දාගෙන ඉවර වෙලා මේක ඇතුළට අපි list view එක දාගමු. මේ විදිහට මම list view එක drag and drop කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට list view එක වැටෙනවා. දැන් අපි list view එක layout independent true කරගන්නවා. හරි. ඊට පස්සේ මම list view එකට id එකක් දෙන්න. id list view කියලා දෙන්නම්කෝ. id එකක් දෙද්දී අනිවාර්යෙන් add id කියන එක ඕනේ. ඊට පස්සේ list view list item නෙමෙයි list view. හරි. මම මේ විදිහට list view කියලා දුන්නා. පොඩ්ඩක් මේක අයින් කරන්න මේක capital කරලා. හරි. මම list view කියලා දුන්නා. ඊට පස්සේ මම මේක මේ විදිහට තියනවා. දැන් අපි list view එක හදාගත්තා. දැන් මෙතනට අපි item set කරන්න ඕනේ. ඒ කියන්නේ දැන් මෙතන කිසිම දෙයක් නැහැ. දැන් මේ අපි list එකක් add කරන්නේ මෙතන මේ item කියලා වෙනකොට ඇත්තටම මෙතන කිසි දෙයක් නැහැ. මෙතනට අපි items ඉබේම add කියන්නේ අපේ array list එක හරහා load කරන්න ඕනේ. ඉතින් array list එක කරා load කරන විදිහ තමයි මම අද කියලා දෙන්නේ. ඒක කරන්න කලින් අපිට array list එකක් ඕන කරනවා. ඉතින් මම මේ විදිහට මගේ Google එකට ගිහිල්ලා අපි array list එකක් අරන් ඉමු. අපි දාමු country array list එකක් ගමුකෝ. Stack Overflow එකේ තියෙනවා country array list එකම. මම දැනට ඔයගලන්ට පෙන්නන්න මෙන්න මේ array list එක අරගන්නවා. මේක ටිකක් දිග හින්දා මට ලේසි වෙයි වැඩේ කරගන්න. මම මේ විදිහට stack overflow එකෙන් array list එකක් අරගෙන දැන් අපි මේ array list එක දාන්න ඕනේ මෙන්න මේ values කියන folder එකේ. අපි කතා කරා Android Studio එකේ file structure ගැන. ඉතින් values තියෙන folder එකේ තියෙන්නේ මෙන්න මේ res එක ඇතුලේ. මෙන්න මේ values කියන folder එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් XML කීපයක්ම තියෙනවා. ඒකේ string XML එක ඇතුලේ අපි මෙන්න මේ array එක හදා ගන්නවා. හරිද? ඔයාලට ඕන නම් custom array එකක් හදා ගන්නත් පුළුවන්. මම හදා ගන්න විදිහ කියන්නම්. string array කියලා ගහුවා. array එකකට name එකක් දෙන්න ඕනේ. ඔයා කැමති නමක් දෙන්න. මම කියලා දෙන්නම්කෝ. ඊට පස්සේ මේ විදිහට අපි array tag එක වහගන්නවා. ඊට පස්සේ මේක ඇතුලේ items ලියනවා. කියන්නේ array එකේ තියෙන්න පුළුවන් දේවල් ටික ලියනවා. මේ විදිහට ගහගත්තා මෙතන Android. ඔය විදිහට අපිට පහළට අපේ array list එකේ තියෙන්න පුළුවන් දේවල්. මේ මම කතා කරන්නේ custom database නෙමෙයි custom. කොහොමද අපි හදාගන්න load කරගන්න කියලා database එක මම ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද load කරන්න කියලා. ඔන්න ඔය විදිහට අපිට array list එකක් හදාගන්න පුළුවන්. custom array list එක මම දැනට stack overflow එකෙන් ගත්ත array list එක මේ විදිහට paste කරගන්නවා. එතකොට මගේ array list එකේ නම තමයි country. මට මේව නම් වැඩක් නැහැ. translable true ඒව නම් මට ඇත්තට වැඩක් නැහැ. මම ඒකෙන් ඒවා ටික අයින් කරගන්නවා. මට ඕන කරන්නේ name එක විතරයි array list එකේ.
මේ තමයි මගේ string array list එක. හරි මම string array list එක මෙහෙම තියාගෙන දැන් මම යනවා ආයි මගේ coding part එකට. දැන් ආයි මම values folder විදිහට පොඩ්ඩක් minimize කරගන්නවා. ඊට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් මේ array මේ නමක් පෙන්නන්න. මේ අපි හදාගත්ත string එකේ නම මේ එක නමක් පෙන්නන්න අපි එක view එකක් හදාගන්නවා. ඒ කියන්නේ එක row එකක්. දැන් හිතනවා Facebook එකේ දැකලා ඇති. ඔයාගේ එක post එකක් පෙන්නන්න එක කොටුවක විතරයි. අන්න ඒ වගේ මේ නම පෙන්නන්න අපි එක කොටුවක් හදාගන්න ඕනේ. ඒක හදාගන්න අපේ ෆයිල් ස්ට්‍රක්චර් එකේ trace එක ඇතුලේ තියෙනවා layout කියලා folder එකක්. ඒක ඇතුලේ අපි ෆයිල් එකක් හදාගමු XML ෆයිල් එකක්. මේ විදිහට අපි ගිහිල්ලා new යටතේ layout resource file කියලා තියෙනවා. layout resource file එකක් හදාගමු. අපි හදාගමු layout resource file එක නමක් දෙමු mylist කියලා. mylist.xml මුකුත් ගහන්න ඕනේ නැහැ. ඊට පස්සේ මම මෙතන පොඩ්ඩක් මේකේ එලිමන්ට් එක වෙනස් කරගන්නම්. text view කියලා. හරි මම මෙතන text view කියලා එලිමන්ට් එක වෙනස් කරගත්තා. හරි ඊට පස්සේ දැන් මගේ එලිමන්ට් එක text view මම මේක මෙහෙම දෙද්දි මම මේකට id එකක් දෙනවා. id එකක් දෙමු අපි text view කියලා. හරි ඊට පස්සේ මම මේකට text එක පොඩ්ඩක් හදා ගන්න ඕන නිසා අපි text size එකක් දෙමු 15ක් වගේ. 15යි අපි text size දෙන්නේ sp අපි කතා කරා මම කලින් වීඩියෝස් වල දෙනවා text size දෙන්නේ sp. ඊට පස්සේ android අපි style text style එක දෙමු text style bold වගේ දෙමු. හරි ඊට පස්සේ අපිට margin 10ක් වගේ දෙමු. හරි 10 dp දැන් අපි මේක match parent තියෙන. ඉතින් මම මේකෙන්ද මේක web content දාගන්න මේක match parent තියලා මේක මම web content දාගන්නවා. මොකද අපිට ගොඩක් ඕනේ නැහැ ඇතුලේ display වෙන්න පොඩි නමක් display වෙන්නේ. ඒකින්ද අපි ඔක කොහොම තියාගන්නවා. හරි ඊට පස්සේ දැන් අපි කරන්නේ දැන් අපේ තියෙන coding part එක. ඒ කියන්නේ list view එක දැන් හදාගත්තා. list view එකට අපි ඕන නිකන් පොඩ්ඩක් දාලා බලමු මේකට නම දෙමු. text hello මෙදිරිම සේව් කරගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් මේකට ඕන නම් කොහොමද පෙන්නන්නේ කියලා බලන්නත් දාන්න. tool layout item කියන එක යටතේ දැන් tools කියලා අපි හදාගත්තා. මේ වලට කියනවා මේ XML කියන්නේ nums name කියලා. කියන්නේ syntax name කියලා. ඉතින් අපි Android පටන් ගන්න මෙතනින්. එතකොට Android පටන් ගන්න Android වල. එතකොට මේක පටන් ගන්නේ tools වල. ඒක tools කියන syntax name එක යටතේ list item දැන් අපේ item එක තමයි අපි හදාගත්ත පෙන්නන්න හදාගත්ත එකට කියනවා අපි item එකක් කියලා. එතකොට අපේ item එක තමයි mylist තියෙන්නේ layout එක යටතේ mylist. මට පේනවා ඉතින් hello කියලා පහළට මේ විදිහට display වෙලා තියෙනවා. එතකොට අපේ නම් අපි දැන් array list එකෙන් නම් load කරාම පෙන්නන්නේ මෙන්න මේ විදිහට පහළට hello කියලා. ඊට පස්සේ මේක චුටි padding එකක් දෙනවා. padding එක 8ක් වගේ 10ක් වගේ දෙනවා. 10ක් දීලා save කරලා මේක ගියාම හරි ලස්සනට තියෙනවා. ඊට පස්සේ දැන් තියෙන coding part එක මෙතනට ගිහිල්ලා දැන් මගේ තියෙනවා list view කිහිපයක්ම තියෙනවා. එතකොට මට list view එක මුලින්ම කියන්නේ මෙහා පැත්තේ දැන් මම කලින් කතා කරන්නේ වගේ හැම වීඩියෝ එක මේ පැත්තේ තියෙන widget ටික අනිවාර්යෙන් අපි මෙතන my main activity එකේ අපි අනිවාර්යෙන් assign කරගෙන ඉන්නවා. එතකොට එහා පැත්තේ තියෙන widget එක list view කියලා. එතකොට list view එකක් මම assign කරන් ඉන්නවා. හරි. list view එක assign කරගන්නවා මම list කියලා variable එකක් හදා ගන්නවා. හරි. ඊට පස්සේ තව තියෙනවා text view එකක්. ඒක අපි දෙමු text කියලා. හරි ඊට පස්සේ අපි තව තිබ්බ අපේ array එකක්. එතකොට අපි කිව්ව string array එකක් තියෙනවා. string arrays වෙනන්නේ මෙහෙමයි. string ඊට පස්සේ මේ වගේ වලහන් දෙකක් ඇතුළේ දාලා මම මේක දෙන්න list item කියලා. හරි මම මේ list item කියලා දුන්නා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ ටික assign කරගන්න. ඒ කියන්නේ මේ list item ටික assign කරගෙන identify කරගන්න. දැන් අපේ list view එකට අපි දුන්නේ list view එකට අපි list view එක සමානයි find by id or dot id dot අපි මෙතන id එක දුන්නේ මොකද්ද list view කියලා. එතකොට මෙතනත් අපි list view එක දෙනවා. හරි ඊට පස්සේ text view එක text view සමානයි find view by id or dot id dot text view. හරි ඊට පස්සේ අපි දැන් කරන්නේ දැන් අපි කතා කරනවා list view එකෙන් අපි array list එක අපි හදාගත්ත array list එක. ඒ කියන්නේ අපේ string array එක call කරගන්න ඕනේ මේ list view එකට. ඒක අපි කරන්නේ list view සමානයි get resource ඊට පස්සේ dot get string array දැන් string array එක කොහෙද තියෙන්නේ අපේ values වල string xml එක ඇතුළේ. එතකොට අපි call කරන්නේ මෙහෙමයි r මොකද r කියන්නේ res එකේ array අපි array string array එකක් නේ හදාගත්තේ. එතකොට array array dot array
array අපි දැන් හදාගත්ත array දැන් අපේ තියෙන string array එකක් ඇතුළේ. එතකොට r string array එකට අපි කියන array කියලා array එකක් ඇතුළේ අපේ array එකේ name එක. එතකොට අපි string array එකේ name එක දුන්නේ country කියලා. countries එතන countries කියලා දෙනවා. හරි. ඊට පස්සේ අපි මේක semicolon වලින් close කරගන්නවා. මෙතන පොඩි අවුලක් තියෙනවා. මොකක්ද කියලා බලමු අපි ඉස්සරහට. හරි. array එකක් තියෙනවා r තියෙනවා. හරි බලමුකෝ. ඊට පස්සේ list view හරි අපි මෙතනට ගන්න මේ list view එක නෙමෙයි අපි අදාගත්ත string arrays පෙන්වන්න වෙනම list item කියලා එකක් අන්න ඒකයි මෙතනට ගන්න ඕන මට වැරදුනා එතන එතකොට අපි ගන්න ඕන list item කියන එක list item මොකද අපි array එක string arrays හදාගත්තනේ මෙතන string array එකක් මෙතනින් හදාගන්න string arrays එකක් ඒක අපි variable කරගන්නවා list item කියලා අන්න ඒකට තමයි අපි call කරන්න ඕනේ මෙන්න මේ array එක මොකද list view එක නෙමෙයි අපි මුලින්ම call කරගන්නේ අපි මුලින්ම string array එකකට තමයි මේක හදා ගන්න ඕනේ හරි දැන් string array එකට හදාගත්තට පස්සේ අපි array adapter එකක් දීලා ඒක අපි string type එක string ඊට පස්සේ adapter කියලා අපි variable කරගන්නවා සමානයි new array adapter ඊට පස්සේ අපි කියනවා this හරි this දැන් අපි කියන්නේ අපිට මේක පෙන්වන්න ඕන විදිය ඒ කියන්නේ අපි කිව්වේ දැන් මේක පෙන්වන්නේ array list එකක් විදියට කියලා. එතකොට අපි මේක පෙන්නන්න නම් අපේ array එක මෙතන අපි string කරගන්න ඕනේ. string දැන් මේක පෙන්නන්නේ array list එකක් විදියට. අපි list එකක් විදියට කියන්න නම් අපිට මෙතන අපි customize කරගත්තේ my list එකක් විතරයි. මේක දැන් අපි දානවා අපේ Android SDK එක නැත්නම් අපේ phone එකෙන්ම අපිට දෙන list item එකකට. ඒක අපි call කරගන්න මෙහෙමයි Android කියන්නේ අපේ සාමාන්‍ය මේ Android phone එකේ තියෙන Android එකට අපි call කරන්නේ android.r.layout.simple list item 1 හරි ඊට පස්සේ අපි කියනවා දැන් අපේ load වෙන්න ඕනේ Android text view එක. ඒ කියන්නේ දැන් අපි මෙතන හදාගත්ත text එකට තමයි ඒ කියන්නේ මේ අපේ adapter එක හරහා set වෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ හදාගත්ත array එක set වෙන්න ඕනේ මේ adapter එක හරහා මෙන්න මේ simple list item 1 කියන එකට set වෙලා අපි කියනවා set වෙන්න ඕනේ මොකකටද? ඒ item එකට set වෙලා ඒ item එකට set වෙන්න ඕනේ කියනවා android.r.id. අපි අතන දාගත්ත text view එක text text view text view එක හරි ඊට පස්සේ මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා හරි අපි පොඩ්ඩක් බලමු මොකක්ද අවුල කියලා හරි හරි මොකද අපි දැන් මෙතන කතා කරන්නේ Android එකේනේ. ඒ කියන්නේ මෙතනින් අපි set වෙන්නේ Android list item 1 එකට. එතකොට මෙතන අපි set කරන්නත් ඕනේ Android folder එකේ Android කියන්නේ මෙන්න මේ app එක ඇතුලේ ඔතෝම අපිට app එක building වෙද්දී ඔතෝම හැදෙන Android folder එකක්. ඒ Android folder එකේ ඒකෙත් තියෙනවා මේ වගේ res එකක්. ඒ res එක ඇතුලේ layout ඇතුලේ simple list item 1 කියන එක තමයි මෙතන call කරලා තියෙන්නේ. ආයි අපි කියන Android ඇතුලේ r.id.text1 කියලා ID එකක් තියෙනවා. ඊට පස්සේ කියනවා ඒ text1 ID එක list item එකට set වෙන්න කියලා. ඒ කියන්නේ අපි මෙතන හදාගත්ත array list එක. දැන් ඒ array list එකට set වෙන්න කියන එක country ටික ඒ විදිහට පෙන්නන්න කියනවා. හරි. ඊට පස්සේ අපි කියනවා list view dot දැන් අපි හදාගත්ත adapter එක set adapter list view එකට මේ adapter එක set කරන්න කියනවා. array adapter set. හරි. එතකොට මේ විදිහට array adapter එක set වුණා. දැන් මෙතන කියලා තියෙන්නේ අපේ list view එක වැඩ කරනවා. මම code එක පොඩ්ඩක් හරියට හදාගන්න. මෙන්න මේ code එක හදාගන්නේ මෙහෙමයි. codes වලට ගියා code වල reformat කියලා තියෙනවා. එතකොට code එක ලස්සනට පිළිවෙලට එනවා. හරි මම මේක විදිහට සේව් කරගෙන දැන් run කරලා බලමු අපි මම ආයෙ පොඩ්ඩක් පැහැදිලි කරන්න list view එකක් ගත්තා මොකද එහා පැත්තේ list view එකක් තියෙනවා text view එකක් තියෙනවා අපි string array එකක් හදාගත්තා string array එක අපි variable කරගත්තා list item කියලා ඊට පස්සේ list view එකයි text view එකයි list view එකයි text view එක අපි identify කරගන්නවා එහා පැත්තේ තියෙන අපේ XML part එකේ තියෙන IDs වලට ඊට පස්සේ අපි list item එකට අපේ country කියන array එක set කරගන්නවා අපි හදාගත්ත string array එක අපි list item එකට set කරගන්නවා ඊට පස්සේ අපි array adapter එකක් කරහා මෙන්න මේ අපි හදාගත්තනේ set කරගත්තන list item එක මේ list item එක අපේ array adapter එකට කියන adapter එකකට හරහා එක row එකට එකකින් එක find කරගන්න අවස්ථාව හදලා දුන්නා. ඒ හදලා දුන්නාට පස්සේ අපි list view එකට මේ හදාගත්ත adapter variable එක set කරගන්නවා.
ඒ කියන්නේ මේ ඇඩැප්ටර් එක අපි list view එකට set කරා. දැන් අපේ list view එකේ මේක පෙන්වන්න ගන්නවා. දැන් අපි මේක run කරලා බලමු. ඉතින් මගේ emulator එක හරි. මෙන්න මේ විදිහට අපේ countries ටික load වුණා. දැන් අපිට ඕනේ මේක country එකක් click කරාට පස්සේ දැන් මේක click කරාට පස්සේ එක්ක ඒක ඇතුළට යන්න නැත්නම් ඒ නම පෙන්වන්න වගේ දෙයක්. මම ඒ නම පෙන්වන්න හදන්නම්. දැන් අපි click කරන්නේ list view එකේ හින්දා listview.set on අපි දන්නවා click list එකක් දාන්නේ කොහොමද කියලා. එතකොට list view එකක නම් අපි click list එකක් දාන්නේ මොකද අපි item එකක් click කරන්නේ. මේ list view එකේ තියෙන මොකක් හරි item එකක්. මෙන්න මේ item එකක් click කරන නිසා අපි කියනවා මේක අපි ලියන්න ඕනේ set on click list නෙමෙයි set on item click list කියලා ලියලා new ඊට පස්සේ adapter එක හරහානේ click වෙන්නේ adapter view on click list හරි මෙන්න මේක මේ විදිහට තමයි අපිට method එක හදාගන්න ඕනේ list view එකට click list එකක් දෙද්දි listview.set on item එක click කරන නිසා set on item click list ඊට පස්සේ අපි කියනවා adapter මෙන්න මේ adapter view on item click list යටතේ method එක හදාගන්න මේ method එකේ කීපයක්ම කියලා තිනවා මම මේ ටික ඉස්සරහට කියන්නම් මොනවද මේ method එක කියලා තියෙන කියලා මේ int එක ඔයගොල්ලෝ හිතා ගන්න මේ int I කියන්නේ position කියලා මම මේක පොඩ්ඩක් මේ ටික මාරු කරනම් position කියලා ඉස්සර මෙන්න මේක හරියටම අපිට ආවා මේ position එක කියන්නේ මෙතනින් කියන්නේ position කියලා දැන් මේක අපිට variable එකක් විතර I කියලා විතරයි දෙන්නේ ඇත්තටම මෙතනින් කියන්නේ position ඒ කියන්නේ ඔයා click කරේ list view එකේ කොතනද කියන එක තමයි වැදගත් වෙන්නේ මෙන්න මේ කොටස අපිට අනිවාර්යෙන් වැදගත් වෙන ඉඳන් මම මේක position කියලා වෙනස් කරගත්තේ පරණ position එකේ නම් මේක මේ විදිහට අපි මේ code එක ගහුවා මේ method එක generate වෙලා මෙන්න මෙතනට වෙන්නේ position කියලා දැන් අපි කියන්න ඕනේ අපි string ඊට පස්සේ අපි ගමු value අපි click කරන value එක value සමානයි අපි click කරන්නේ adapter එකෙන් ඒකින්ද අපි array adapter dot get item අපි click කරන්නේ position එක හඳුනා ගන්න ඕනේද මම දෙනවා මෙතන position හරි දැන් මෙතන කියන්නේ string click වෙන value එක array adapter එක හරහා get item ඒ item එක ගන්නවා මොන position එකෙන්ද click කරේ කියලා බලලා හරි ඊට පස්සේ අපි කියනවා toast අපි toast එකක් play වෙන්න දාමු toast අපි මෙතන කියමු මෙතන get application context කියලා දෙන්න ඕනේ get application context මෙතනට දාමු අපි plus mark එක දාලා value value කියන්නේ දැන් අපිට toast එකක් විදිහට පෙන්නන්නේ මෙන්න මෙතන අපිට click වුණ value එක බලමු මේක වෙනවද කියලා මම ඉතින් රන් කරා හරි දැන් මම ඉතින් F ස්ථාන click කරාම ඔයගලන්ට පෙන්නන toast එකක් විදිහට මෙන්න මෙතනින් පෙන්නනවා ඔයගලන්ට දැන් බලා ගන්න පුළුවන් toast එකක් විදිහට පෙන්නනවා අපි click කරන රට මේ ටික දාලා toast එකක් විදිහට පෙන්නනවා බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයගලන්ට පුළුවන් ඕන නම් මේකට click කරාට පස්සේ මෙන්න මෙතනට ඕන start activity එකක් දාලා intent එකක් විදිහට හදාගන්න new intent ඊට පස්සේ අපි දැන් ඉන්නේ main activity එකේ dot this යන්න ඕනේ අපිට main activity 2 එකට dot class හරි ඔන්න ඔය විදිහට අපිට පුළුවන් list view එකට click list එකක් on item click list එකක් කරා අපේ list view එක දැක්ක අපිට එහා පැත්තෙන් pass වෙන්න පුළුවන් එක අපි item එක click කරනකොට item එකට අදාළ නමත් එක්ක එහා පැත්තේ අපි open වෙනවා intent එක. හරි. ඔන්න ඕක තමයි list view එකේ කතාව. මේ වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ට share කරන්න. ඒ වගේම like කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම් කට්ටියටම සුබ දවසක්.